යපනය හා කිලිනොච්චය දිස්ත්‍රකයන්හි යළි පදිංචි කළ ප්‍රදේශවල ජනතාවට මෙන්ම ආර්ථික අපහසුතා පවතින පවුල් සඳහා යුද හමුදාව ආධාරඋපකාර ලබා දීමේ වැඩපිළිවෙල ක්‍රියාවට නංවා ඇත්තේ යුද හමුදාපති ලුතිනෙන් ජෙනරාල් වික්‍රම් ලියනගේ මහතාගේ මග පෙන්වීම යටතේ. පාසල්වලට පානීය ජල පහසුකම් ලබා දීම, නිවාස නොමැති පවුල් සඳහා නව නිවාස ඉදිකර දීම සිදුවන්නේ යුද හමුදා සමාජිකයන්ගේ දායකත්වය මතයි. ඊට අමතරව පුස්තකාල පහසුකම් නගා සිටුවීම, පෙර පාසල් දරුවන්ට අවශ්‍ය උපකරණ හා අනෙකුත් ආධාර ලබා දීම ආදී බොහෝ වැඩසටහන් මෙයටතේ ක්‍රියාත්මක බවයි යපනයේ ආරක්ෂක සේනා ආඥාපති බේජ ජෙනරාල් චන්දන වික්‍රමසිංහ මහතා පවසන්නේ. අපේ රාජකාරිය කිරීමේදී ජනතාවට එහෙම නැත්නම් අපෙත් එක්ක ඉන්න අපේ අසල්වැසියාට කොහි ආකාරයෙන්ද අපේ ශක්තිය ලබා දෙන්න කියලා කටයුතු කරනවා. ඒ නිසා අපි විසින් ලබන ක්‍රියාමාර්ගයන් තුළින් ඔවුන් ඉතාමත්ම සන්තෝෂයෙන් කටයුතු කරන තැන් තියෙනවා. අපි හමුදාව දකුණේ පළාතේ ඉන්න දානපතියන් රජයේ විසින් දෙන ලබන මුදල්මය කටයුතු ඒ සියලු කටයුතු කරමින් ජනතාවට දිය හැකි හැම අවස්ථාවම ලබා දෙනවා.